හෙලෝ යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලා හැමෝටම? ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්න යන්නේ iPhone එකකින් කොහොමද සෙල්ෆියක් ගහන ෆොටෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් මේ වැඩේ හරිම ලේසි. ඔයාට කරන්න තියෙන්නේ එකටම යන්න ඔයා Google එකට ගිහිල්ලා ඔයාට ඕන මෙතන මොන iPhone එකකින්ද ඒ ෆොටෝ එක හදාගන්න ඕනේ කියලා. ඉතින් මම මෙතන iPhone 12 Pro Max කියලා මම මෙතන ටයිප් කරගන්නවා. ඉතින් මට ෆොටෝ එක හදාගන්න ඕනේ මෙන්න මේ iPhone 12 Pro Max කියන ෆෝන් එක දාලා. ඉතින් ඔයාට කැමති iPhone වර්ගයක් මෙතන ටයිප් කරලා ඔයාට ෆොටෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන ඉමේජ් වලට යන්න. ගියාට පස්සේ ඔයා මෙතන තනියෙන් තියෙන ඉමේජ් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම මෙන්න මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි, ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා යන්න Google එකට ආයිමත් Google එකට ගිහිල්ලා ඔයා දැන් යන්න ඕනේ Gemini කියන මෙන්න මේ AI site එකට. Gemini කියන මේ සයිට් එකට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා ප්ලස් අයිකන් එක. ඒක ඔයා ටච් කරලා ඔයාට හදන්න ඕන ෆොටෝ එක මෙතන සිලෙක්ට් කරලා දෙන්න. හරි, මේ විදිහට සිලෙක්ට් කරලා දුන්නාට පස්සේ ඔයා අර ඩවුන්ලෝඩ් කරගත්තු iPhone image එකත් මෙතනට ඇඩ් කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ මෙන්න මෙතනට ඔයා ෆොන්ට් එකක් දෙන්න ඕනේ. ඉතින් මෙන්න මේ ෆොන්ට් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාට පුළුවන් කොපි කරගෙන මෙතනට පේස්ට් කරගන්න. නැත්නම් ඔයාට මේක ටයිප් කරගන්න ගියොත් ගොඩක් වෙලා යනවා. හරි, ඊට පස්සේ මොකුත් කරන්න දෙයක් නැහැ. මෙන්න මෙතන send කියන අයිකන් එක ක්ලික් කරන්න. හරි, දැන් මේ ෆොටෝ එක ක්‍රියේට් වෙන ගමන් තියෙන්නේ. අපි බලමු කොහොම හැදෙයිද කියලා. හරි, දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ෆොටෝ එක කොහොමද ක්‍රියේට් වුනේ කියලා. ඉතින් මේක ලේසිම ක්‍රමයක්. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ මෙන්න මෙතනින් ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි, ඔන්න ඔය විදිහට තමයි මේ ෆොටෝ එක ලේසියෙන්ම හදාගන්නේ. ඉතින් තවත් යාළුවෙකුට මේ ෆොටෝ එක හදාගන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. සුබ දවසක් ඔයාලා හැමෝටම.